ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව වෙත පැමිණියා. ඒ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ක්‍රිකට් කණ්ඩායමට පිරිනමන සුබ පැතුම් පිළිගැනීම සඳහායි. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම රැගත් විශේෂ බස් රථය පාර්ලිමේන්තු පරිසරය වෙත පැමිණියේ අද පස්වරු 3:30ට පමණ. කෙසේ වෙතත් මහේල ජයවර්ධන සහ කුමාර සංගක්කාර තමන්ගේ පෞද්ගලික මෝටර් රථවලින් පාර්ලිමේන්තු පරිසරය වෙත පැමිණීම විශේෂත්වයක්. නියෝජ්‍ය කතානායක චන්දිම වීරක්කොඩි මහතා විසින් ලසිත් මාලිංග ප්‍රමුඛ 2020 ලෝක ශූර ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම පිළිගත්තා. අනතුරුව ඔවුන් කතානායකවරයාගේ විශේෂ අමුත්තන් සඳහා වන ගැලරිය වෙත කැඳවාගෙන යනු ලැබුවා. එහිදී පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන් කිහිප දෙනෙක් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට තම සුබ පැතුම් එක් කළා. සෞඛ්‍ය සුබ සාධන සේවාව, සමාජ සුබ සාධන සේවාව. කීර්තිය මෙම ගරු සභාවේ කරන්න.